ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා අත්තම්මයි මමයි YouTube channel එකට. ඉතින් මම අද හිතුවා ඔයාලට කියලා දෙන්න අග්ගල හදාගන්න විදිහ. ඉතින් අපි බලමු ඒකට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මම මෙතන අරගෙන තියෙනවා සුදු හාල් ග්‍රෑම් 250ක් තියෙනවා. විනාඩි 20ක් විතර වතුරේ පෙඟෙන්න තියලා ගොට්ටකට දාලා වතුර බේරුණාම ඔයාලට පුළුවන් රෙදි කෑල්ලකට දාලත් වතුර ටිකක් හොඳට තෙතමාත්තු කරලා වගේ ගන්න. මෙතන තියෙන්නේ පොල් කෝප්පයක් ලා පොල් වලින් වගේ අරගන්න. අවශ්‍ය ප්‍රමාණයට ලුණු අරගෙන තියෙනවා. ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් තියෙනවා. ඒ වගේම අපිට මේකට අවශ්‍ය වෙනවා පැණි නැත්නම් ඔයාලට පුළුවන් සීනි කැරමල් කරලා ගන්න. මම මෙතනදී සීනි ග්‍රෑම් 200ක් කැරමල් කරලා අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට සීනි ගන්න ඕනි කියලා එකක් නැහැ. පැණි තියෙනවා නම් පැණි ගන්නත් පුළුවන්. ඉතින් මම අද කැරමල් එක හදාගන්න විදිය නම් කියලා දෙන්නේ නැහැ. වීඩියෝ එක දික් වෙන නිසා. ඔයාලා කැරමල් එක හදාගන්න දන්නේ නැත්නම් මම හදලා තියෙන කළු දොඩොල් වීඩියෝ එකේ වගේම තල බෝල හදන විදිය කරපු වීඩියෝ එක පොඩ්ඩක් බලන්න. ඒකේ තියෙනවා කැරමල් එක හදාගන්න විදිහ. එහෙම නැත්නම් ඔයාලා පැණි පාවිච්චි කරන්න. පැණි ගන්නව නම් පැණි කෝප්ප භාගයක් විතර ගන්න. මේක අපිට අනා ගන්න තමයි පැණි අවශ්‍ය වෙන්නේ. අපි එනම් බලමු හදාගන්න විදිහ. ඉතින් අපි දැන් කරන්න ඕනි පෑන් එකක් ලිපේ තියලා ඒක හොඳට රත් වුණාට පස්සේ අපි හාල් ටික එකතු කර ගන්න ඕන. හාල් ටික හොඳට බැද ගන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ මම. ඉතින් අපි හාල් ටික හොඳට හොඳ පාටක් එනකම් බැද ගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට අපි ටිකක් පාට හොඳට එනකම් මේ බත් ටික බැද ගන්න ඕන. ඉතින් දැන් විනාඩි 15ක් 20ක් විතර මම මේක අඩු ගින්දරේ හිමීට බැදගත්තා. දැන් මේ ගානට ආවට පස්සේ මම මේක වෙන භාජනයකට දාගන්නවා. දැන් අපි පොල් ටිකත් අඩුම ගින්දරේ විනාඩියක් විතර බැදගමු. ඉතින් විනාඩියක් විතර මම පොල් ටිකත් බැදගත්තා. දැන් ඒකත් මම අයින් කරගන්නවා. දැන් අපි බත් ටික බ්ලෙන්ඩ් කරගන්න ඕන. ඉතින් බ්ලෙන්ඩ් කරගන්නම අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට බ්ලෙන්ඩර් එකක් නැත්නම් වංගෙඩිය දාලා කොටලා ගන්නත් පුළුවන්. ඉතින් මම දැන් මේ විදිහට බෝල් එකක් අරගෙන ඒකට පොල් ටික එකතු කරගන්නවා. ඒ වගේම ලුණුත් අපි බලලා මේ විදිහට එකතු කරගමු. සාමාන්‍යයෙන් තේ හැඳි භාගයක් වගේ තමයි මම එකතු කරගත්තේ. ඉතින් ඔයාලගේ රස අනුව එකතු කරගන්න. දැන් මම ගම්මිරිස් කුඩු වලිනුත් තේ හැඳි භාගයක් වගේ එකතු කරගත්තා. එකතු කරලා අපි මේක පොඩ්ඩක් අතින් මේ විදිහට අනාගමු. අනල දැන් ඔයාලා ලුණු බලන්න. ලුණු බලලා ලුණු මදි නම් දාගන්න පුළුවන්. මම දැන් මේකට මම හදාගත්ත සීනි පැණි එක මේ විදිහට දාගන්නවා. දාලා මේක හොඳට කවලම් කරගන්න. කවලම් කරලා අපි කොටාගත්ත හාල් පිටි මේකට එකතු කරගමු. ඉතින් දැන් මෙන්න මේ විදිහට අපිට පුළුවන් හොඳට මේ අග්ගල එක මිශ්‍ර කරගන්න. ඉතින් මේක දැන් අපිට පුළුවන් ගුලි ගහගන්න. ඉතින් ඔයාලා දකින්න ඇති මම දැන් මේ අග්ගල එක හදාගත්ත විදිහ. ඉතින් මේක ගොඩක් රසයි. තේ බොන වෙලාවට අපිට හදලා මේක තේත් එක්ක
හරියට ගන්න පුළුවන්. ඉතින් ඔයාලා try කරලා බලන්න. මම කියපු විදිහටම හදලා බලන්න. අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. යාළුවොත් එක්ක share කරගන්න. අත්තම්මයි මම YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් ගොඩක් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් මම ආයෙත් දවසක මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඔයාලගේ ගෙදරට එන්නම්. එතකන් ඔයාලට සුබ දවසක්.